මංගිතන්නේ සුදේව සහ මාදවි ඔබට මතක් කිරීම කළා අපි මේ තරඟයේ දැස් බැඳ මුට්ටිය බැඳීම යනුවෙන් වෙන් කළා තියෙන්නේ වෙනස් කළා තියෙන්නේ සුවිශේෂී ඉල්ලීම ආදරණීය සංවේදී විදියට සලකා බලා අපි මේ තරඟයේ වෙනස් කළා නම් කළා දැස් බැඳ මුට්ටිය බැඳීම කියලා ආයිෂා රංගන මම හිතන්නේ අනිත් තරඟ වලට වඩා වැඩි පිරිසක් සහභාගී වෙනවා මේ තරඟයට ලේසි වෙන්නේ නැහැ මොකද පසුගිය අපේ වසරක ජයග්‍රහණය කරපු අපේ ශ්‍රියන්ත අයියා ඔන්න පළමුවෙන්ම තරඟයට ඉදිරිපත් වෙලා තියෙන රංගන ගිය පාර උපන් හපන්කම් දැස් බැඳ මුට්ටි බිඳින්න මේ පාරත් තියේද අපි බලමු පළමු තරඟ කරු ශ්‍රියන්ත මෙන්ඩිස් හරි ඕකේ කියලා ඔය කොයිද හරි තුන් පාරක් කරකවන් හොඳයි අවස්ථාව ලේසි පාසු නෑ කරකවන්න මං හිතන්නේ තරඟ අධ්‍යක්ෂකම හොඳට තියෙන අපේ පැත්ත හරවපුනේ ආදරණීය රංග පෞරුෂයක් හරි ඔබට අවස්ථාව ඔව් දැන් ඔබ ඉන්නේ ඒ දෙසට ඔබට නෑ කැමන්නේ අපි කිව්වනේ කැමති පැත්තකට ඊට පස්සේ හැරිච්ච දේ වෙන කෝ අපේ අනිකුත් කලාකරුවන්ගේ හඬ මැද්දේ රබන් පද තාලයට පා නගමින් ශ්‍රියන්ත මෙන්ඩිස් සුදානමින් මුට්ටි බිඳින්න වෙන වීරි ආරන් පළමු වැඩ අහල පහල අය ඉවත් වෙලා ඉන්න වතුර තියෙන මුට්ටිය විය යුතුයි වතුර තියෙන මුට්ටිය විය යුතුයි වත ඕ පුංචි තරඟ කොන්දේසියක් උල්ලංඝනය වුණා නමුත් ජයග්‍රහයිකා ජයග්‍රහණයේ බවට පත් වෙන්නේ වතුර තියෙන මුට්ටිය බිඳීම වතුර තියෙන මුට්ටිය බිඳ හැලන්නට ඕනි ජයග්‍රහණය ලබා ගැනීම උදෙසා එය නෙවෙයි නිවැරදි මුට්ටිය ඒ වගේම සංවිධායක මණ්ඩලය දැනුම් දෙනවා තරඟකරුවන්ට මුට්ටිය තමන් අතින් රැගෙන යන මුගුරේ වැදුනොත් තරඟයෙන් ඉවත් වන්නට සිදුවන බව තරඟකරුවනේ අහගන්න මේ මුගුරේ මුට්ටිය වැදුනොත් තරඟයෙන් ඉවත් වෙනවා හොඳයි නිල් මිනිත් එන්න කෝන් බලමු මුට්ටිය බිඳින්නට සූදානම් වන ආකාරය හොඳයි තුන් වරක් කරකවා ඒ අර ගිහිල්ලා මේ විතර ගහනවා එකපාර ගහනවා ඊටාම නීත්‍යානුකූල තරංකරුවෙක් ඊටාම නීත්‍යානුකූල තරංකරුවෙක් මේ තමන්ට පෙනෙන බව ප්‍රකාශ කළා හොඳ අත්පොළ සන්නාදයක් දෙන්න ඔව් ඔබටයි අවස්ථාව හොඳයි බලාගෙන ඔබ ඉදිරියට යන්න බෙරපද තාලයට පානගා උඩරට නෙලිය වගේ හැඩවෙලා ප්‍රහාරය එල්ල කරන්නයි සූදානම ඕ මෙන්න ප්‍රහාරයට සූදා මෙන්න හොයනවා අඹ ගෙඩියක් හොයනවා මුට්ටිය වෙනුවට අඹ ගෙඩියක් හොයනවා ආ දෙවෙනි තරඟ කාර්යම ජයග්‍රහණය කළා දෙවෙනි තරඟ කාර්යම ජයග්‍රහණය කළා කකුලෙන් මුල හොයාගෙන ගිහිල්ලා ප්‍රහාරය නිවැරදි වෙල්ල කරන්න සමත් වුණා නිල් මිනිත් එන්න කොහොමද ඉතාම විශිෂ්ට තරංකාරණයක් හොඳ අත්පොළ සන්නාදයක් දෙන්න කොහොමද මුට්ටිය බින්දේ නෑ ඇත්තම මම කියනවා නම් මේ වතුර තියනවා කියලා දන්නේ හැබැයි මට ටිකක් පෙවුණා බිම ඉතින් ඒක එම් කරගෙන ගියා බිම පෙනුනලු එම් කරගෙන ගියාලු මුල මේ ගහේ මුලක් තියාගෙන ගියා අයෂා හොයපන්කෝ S2 බැඳපු එකව හොඳයි එමනම් ජයග්‍රාහකයාට ජයග්‍රාහිකාවට ත්‍යාගයක් පිරිනමන සූදානම් මංච වෙතින් ත්‍යාගි පාර්සලයක් සහ හිරු ටීවී වෙතින් ත්‍යාගි වවුචරයක් පිරිනමනවා ආරාධනා කරනවා විනිශ්චය සිදු කරපු ශ්‍රියාණියයි අක්කාට සහ බන්දුල අයියාට එන්න ත්‍යාගි පිරිනමන්නට අපිට ත්‍යාගි ලබා දීම සිදු කරන්න සංවිධායක මණ්ඩලය මේ අවුරුද්දේ සුබ රසය මංච වෙතින් ඉතාමත්ම වටිනා ත්‍යාගයන් ලබා දෙන අවස්ථාව දැස් බඳ මුට්ටිය බිඳීම තරගයෙන් ජයග්‍රහණය කළේ අපේ ආදරණීය රංගන ශිල්පී. එන්න ඔයා එනකම් මේ බලන් ඉන්නේ. එන්න ඔයා එන්න. ඔයාගේ ටැග් ගෙනකම් අපි බලන් ඉන්නේ. මේ ජයග්‍රහයිකාවට ටැග් වවුචරෙත් අපි දෙමු. ඔහොම. හොඳයි අපි ඔබට සුබ පැතුම් එක්කෙන්නවා.
ඇයිෂා ඔබට අවස්ථාව තවත් එන්න එන්නම අපේ උත්කර්ෂය වැඩි වෙනවා අලුත් අවුරුදු අසිරියත් එක්ක අපි සූදානම් වෙනවා නැවතත් සුදේව මාධවී දිහාවට එක් අසුර කරන්නට ඔව්